යාළුවනේ සුබ දවසක් ඔයාලට. බලමුද අපි පුංචි පැකේජ් එකක්. මේ දවස් ටිකේ පැකේජ් දැම්මා දැම්මට අලෙවි වුණෙත් නෑ. ඉතින් අදත් පොඩි එකක් දාලා බලමු නේද? එහෙමනම් බලමුද අපි පැල ටික. මේ සිසෝ එකක් යාළුවනේ. මේ හොඳට හැදිච්ච හොඳ ගහක්. හොඳට කොළ පාටට කොළ ගානත් වැඩිපුර තියෙනවා. මේ සිසෝ මේ අපේ පැත්තේ අපේ ප්‍රදේශයට හැදෙන සිසෝ මල පොඩ්ඩක් පළල් ගතියයි. ඒ වුණාට මේ සිසෝ යාළුවනේ අනිත් ඒවා හීනීනේ, මේක නම් ටිකක් පළල් ගතියෙන් තියෙනවා. මේ අලුත් මල මල් හතරයි පොහොට්ටුවකුත් එන ගමන් මේ සිසෝ ගහක්. මේක බටර්ෆ්ලයි ඔරෙන්ජ්. මේ යාළුවනේ ඒකත් කට් කරගන්නත් පුළුවන් හොඳ ගහක්. බටර්ෆ්ලයි ඔරෙන්ජ් මේ මලයි කැකුලයි තියෙනවා. මේක සීඩ් එකක් යාළුවනේ. රතු පාට ටිකක් ලිවියම් එක කලවම් වෙච්ච එකක් වගේ රතුම රතු පාට. මේක මේ මැදි මෙන්න මේ දාර දාර ඇතුලෙන් ගොඩක් රතු පාටට වගේ එනවා. තද රතු පාට අර දැනටත් පේන්නේ. දැන් මේ ඉතින් අන්න ඒ වගේ මේක මේ පෑස් වගේ එන්න ඉඩ තියෙනවා යාළුවනේ. මේ පළවෙනි මල රතු පාටයි. ඒක සීඩ් එකක්. මෙන්න මේක සුදු පාට යාළුවනේ. මේ වයිට් චැම්පියන් නේ සුදු පාට ඒක. ඒකෙත් කැකුලක් එනවා. මේ තව පොඩි කැකුලකුත් එනවා. මේ කැකුල පීදිලත් නෑ. ඒ වුණාට තව චූටි කැකුලකුත් තියෙනවා යාළුවනේ. මේ බලන්නකෝ. ඒකත් කට් කරගන්න පුළුවන්. ඒකයි මෙන්න මේක රතු. මේ මල කැඩුන මං දැන් ගන්න ගිහිල්ලා රතු පාට මේක අර කැටයම් කැටයම් වගේ තියෙන විශාල වෙනවා. මේ මල ගොඩක් විශාල වෙනවා. මේ පළවෙනි මල. මේ ගහත් කට් කරගන්න පුළුවන් යාළුවනේ. හොඳට තියෙන ගහක් මේ කට් කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය ගස් පහම මම යාළුවනේ ඔයාලට ගන්න පුළුවන් මුදලකට රුපියල් 4000ක් වැනි ඉතාම පුංචි මුදලකට දෙනවා යාළුවනේ. ඉතින් ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි තියන්න. මගේ නොම්බරේ තමයි බිංදුවයි හැත්ත හතයි දහයයි විස්සයි අටසිය හැත්ත නවය. ඉතින් යාළුවනේ වීඩියෝ එක බලන ගමන් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න කියලා ආදරෙන් ඉල්ලා හිටිනවා. ඒ වගේම තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ තවත් දෙයක් ඔයාලට පෙන්නන්නම්. මේ බලන්නකෝ. මේවා තමයි නව හන්දි කියන්නේ යාළුවනේ. මේ. බලන්න ඒ විශාලයි මේ. මං ඔයාලට ඉදිරියට ඒවයිනුත් පැල හදලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ ටික මං මේ ඊයේ හිටෙව්වේ යාළුවනේ ගෙනහල්ලා. මං බලන්න විශාල පඳුරු දෙකක් මං ගෙනාවා. ඒ දෙක මේ පොච්චි දෙකේ හිටෙව්වා. ලස්සනයිද බලන්නකෝ මේක වැරන්ඩාවල එහෙම එල්ලන්න හරීම ලස්සනයි යාළුවනේ. මේක දිගට පල්ලෙහාට හැදෙනවා බලන්න. ඔය දැනටත් අඩි 3ක් විතර උසයි ඒවා මේ. ඉතින් යාළුවනේ එහෙනම් ඒකත් බලන ගමන්ම මං ආයෙත් වීඩියෝ එකක් අරන් එන ගමන් එනකන් අදට නවතින්නම් යාළුවනේ. එහෙනම් ඔයාලට හැමෝටම බුදු සරණයි. සතුටින් ඉන්න යාළුවනේ..